උත්තම වූ වාමශ්‍රී දංශ්‍රා ධාතුන් වහන්සේ අබිමුව සිදු කරන්නට යෙදුණු මහා නමස්කාරය දින 10ක් පුරාවට ලක්ෂ සංඛ්‍යාත ජනී ජනයාගෙන් මේ නුවර අහස යට සාදු නද ගිගුම් දුන්නා. ඒ සාදු නද ගිගුම් දීම තුළම මහා ජනගංගාවක් එක්කාසු වනු වග අප දුටුවා. උභය මහා විහාරීය මා හිමිපාණන් වහන්සේලා පෙරටුව ගරු කටයුතු දියවඩන නිලමේතුමන්ගේ මූලිකත්වයෙන් රාජකාරී දරන්නන්ගේ කැපකිරීම මත අපිරිමිත වූ මහා ජනගංගාවට මේ නමස්කාරයට එක්කාසු වන්නට සම්මාදම් වන්නට පුළුවන්කමක් ලැබුණා. අප ලක්වැසියන් හැටියට ඒ නමස්කාරයට එක්කාසු වුණා. සිරි දළදා වන්දනාව 2025 වසරට මෙලෙස නිම වෙන වගයි.